Hi travelers, මේ travel video එකෙන් තායිලන්තයේ උසම ස්ථානය, White Temple එකේ අසිරිමත් නිර්මාණ, Blue Temple එකේ අද්විතීය කලාව, ලලිතා කැෆේ සිහින ලෝකය, උතුරු නගරවල තියෙන night bazaar වල ජීවය අපිත් එක්කම විඳගමු. Krabi වල ලස්සන එමරල්ඩ් කලර් මුහුදට සමුදුන්න අපි අද යනවා තායිලන්තයේ උතුර එක්ස්ප්ලෝර් කරන්න. තායිලන්තයේ උතුරු කඳුකරය මීදුමෙන් වැසෙන උස්කඳු සියවස් ගානක ඉතිහාසයේ සංගවාගත් විහාරස්ථාන රාත්‍රියට පණ ලබන වෙළඳ පොළවල් ඒ වගේම සුවඳ ඇති කෝපි මේ තමයි චියං මායි සහ චියං රායි. සමහර ගමනාන්ත අපිට දෙන්නේ ලස්සන තැන් විතරයි. ඒත් සමහර තැන් නම් අපේ මතක වලින් කවදාවත් අයින් වෙන්නේ නැහැ. එයාපෝට් එකට ආපු ගමම අපි බුකින් එක දාපු වීකල් එක අපිට එයාපෝට් එක ළඟටම ගෙනත් දුන්නා. අපි නැවතන හොටෙල් එකේ තමයි ජෝනා කියන හොටෙල් එක. හොටෙල් එක ගොඩක් සිටි එකට ළඟයි. ඒ හින්දා හොඳයි. මේ තියෙන්නේ අපි ඉස්ලාම ගිය තැන නයිට් බਜ਼ਾර් එක. ලැන්ටන්ස් දැක්කාම නම් ඔයාලට මූවි එකක් මතක් වෙනවා ඇති. ඒ ෆෙස්ටිවල් එක තියෙන නොවැම්බර් වල. අපේ ෆර්ස්ට් පැඩ් තායි සහ මික්ස් රයිස් ඇන්ඩ් පීසා එක්ස්පීරියන්ස් එක මාරම රසයි. උදේම බ්‍රෙක්ෆාස්ට් අරගෙන අපි යන්නේ චියං රායි වලට. ඉතින් ගොඩ දවසකින් පස්සේ තේ එකක් හම්බුණා. මෙන්න මෙයා තේ බොනෝ. මෙයා සාමාන්‍යයෙන් තේ බොන්නේ නැහැ ඒකයි. චියං මායි සිටි එකේ නම් චියං රායි සිටි එකට කිලෝමීටර් 180 ගානක් විතර තියෙනවා. පැය 2කමාරක් හෝ 3ක ඩ්‍රයිව් එකක්. නමුත් මෙයාලගේ අර ගොඩක්ම පාරවල් බිසි නැහැ මේ අපේ රටවල් වගේ. ඒ වගේම තමයි මෙයාලගේ බර්නිං සීසන් එක කියලා එකක් තියෙනවා මාර්තු අප්‍රේල් වල. මොකද මේ පැත්තට වෙන ගොඩක් හේන් වගාව තමයි තියෙන්නේ. එතකොට එයාලා අලුතෙන් වගා පටන් ගන්න කලින් ගිනි තියෙනවා. ඉතින් ඔයාලත් මේ පැත්තේ එනවා නම් හොඳට හොයලා බලලා එන්න කාලයක් තියෙනවා. මේක දුමෙන් වැහිලා යනවා. මට නම් මේක ගැන ගොඩක්ම සර්ච් කරද්දී හම්බ වුණා චියං මායි කියලා Facebook එකේ හොඳ පේජ් එකක්. ඒ පේජ් එකේ තිබුණා මේ කාලේ එන්න එපා කියලා. ඒ කාලේ නම් මාරම ප්‍රෙසිපිටේෂන් එකක් තිබුණේ. මම හිතන්නේ මීටර 100කින් එහාට පේන්නේ නැති තරම් දුමකින් පිරීලා තිබුණා. අතරමඟදී අපට හම්බුණ හොට් ස්ප්‍රින්ග් ටික බලන්නකෝ. අපි දැන් මේ ඉස්ලාම යන්නේ ගෝල්ඩන් ට්‍රයැන්ගල් එකට. තායිලන්ත, ලාओස් සහ මියන්මාර් එකට හම්බ වෙන තැන. චීනයේ දකුණු පළාතෙන් පටන් අරගෙන මියන්මාරයයි ලාओසයයි වෙන් කරගෙන දුඹුරු පාටට ගලාගෙන යන මේ ගඟේ නම තමයි මේකොන්. එතකොට මේ ත්‍රිකෝණي වගේ ඉවර වෙනවා පේන්නේ මියන්මාරය. එහා පැත්තේ ගඟේ කෙළවරින් පටන් ගන්නේ ලාओසය. ලාओසයේ ප්‍රධාන සිටි එකක් තමයි ඔය ගඟ දිගට තියෙන්නේ. පහළ පැත්තට යනකොට එයාලගේ රටේ තියෙන කැසිනෝ වගේ ලොකු ක්ලබ්ස් අපිට පේනවා. ලාओසය කියන්නේ ලස්සන රටක් බව මම මේ ෆොටෝස් වලින් දැක්කා. ඉතින් කවදා හරි දවසක අපි එහෙටත් යමු. ගඩුගුඩා කන්න හම්බුණා. ඒ වගේම එහෙ මැන්ඩරීන් කන්න හම්බුණා. ඒ වගේම එහෙ අඹ හම්බ වුණා. හැබැයි කන්න හම්බුන්නේ නැහැ. කාපු අය කමෙන්ට් කරන්න රසයිද නැද්ද කියලා. Next destination Wat Rong Khun, Thailand White Temple. ලොව පුරා ප්‍රසිද්ධ බෞද්ධ විහාරස්ථාන වලින් එකක් තමයි මේ. ප්‍රසිද්ධ තායි චිත්‍ර ශිල්පියෙක් තමයි මේ කලාකෘතිය කරලා තියෙන්නේ. විහාරයේ සම්පූර්ණ සුදු පැහැයෙන් නිමවලා තියෙන්නේ බුදුදහමේ පවිත්‍රත්වය සහ ප්‍රඥාව සංකේතවත් කිරීමට. නෙක්ස්ට් ටෙම්පල් එක තමයි Wat Rong Soten, තායිලන්ත වල බ්ලූ ටෙම්පල් එක. මේ කලාකෘතියත් ඉතාම අද්විතීය නිර්මාණයක්. මෙහි සෑම දෙයක්ම නිල් පාටින් තමයි කරලා තියෙන්නේ. ඒ වගේම මේ ටෙම්පල් එකට එන්ට්‍රන්ස් උත් ෆ්‍රී. උතුරට ආවහම නොයාම බැරි කැෆේ එකක් තමයි ලලිතා කැෆේ. ඇතුළු වෙනකොටම තියෙන ලස්සනම දිය ඇල්ලත් වටේටම තියෙන මල්
මීදුමෙන් වැහෙනු වලාකුළු වගේ තියෙන මාර්ග අපිව වෙනමම ලෝකයකට ගෙනියනවා. තායි බෞද්ධ ජනප්‍රවාදවල සඳහන් වන හිමාල වනයේ තියෙනවා කියලා විශ්වාස කරන හිමවන්ත කියන වනයට සමාන කළ හදපු ගාඩන් එකක් තමයි මේක. හිමවන්ත වනය ගැන ඔයාලට තව ගොඩක් දේවල් හොයලා බලන්න පුළුවන්. තායි ජනතාව විශ්වාස කරනවා මේ වනයේ ජීවත් වෙන්නේ විශේෂ බල තියෙන ඍෂිවරුන්, ඒ වගේම දේවතාවුන් සහ අద్භූත සත්ත්වයන් කියලා. මේ විදිහට අපි දෙවැනි දවසේ පටන් ගත්තා. අපි උදේම යනවා තායිලන්ඩ් වල highest point එකට. ඒ තමයි දොයි ඉන්ටර්නැෂනල් පාක් එකට. ඔබ හදහමට ආදරය කරන කෙනෙක් නම් ඔයාගේ අයිටනරි ලිස්ට් එකේ නැතුම බැරි එකක් තමයි දොයි ඉන්ටර්නැෂනල් පාක් එක. මේකේ තියෙන සුන්දරත්වය නම් ඇස් දෙකෙන් දකින්න ලැබෙන එක වීඩියෝ එකකින් නම් සම්පූර්ණයෙන් විස්තර කරලා ඉවර කරන්න බෑ. ඒ තරම්ම ලස්සනයි. උඩට යද්දී ගේට් පාස් කීපයක්ම හම්බ වෙනවා. එක්කෙනෙක්ට නම් ටිකට් එක තායි පාත් 300ක් වගේ වෙනවා. උඩට යන්න අපිට ටිකක් හුරු පුරුදු ගස් එහෙම හම්බ වෙනවා. මොකද හොර්න් ප්ලේන්ස් වගේම තියෙන ඉකෝසිස්ටම් එකක් නිසා. මුහුදු මට්ටමේ සිට මීටර් 2565ක විතර උසකින් පිහිටි මේ කඳ මුදුන තායිලන්තයේ වහලේ ලෙසත් හඳුන්වනවා. ගොඩක් අය මෙහෙට උදේම එනවා. මොකද මේකේ නේචර් ට්‍රේල්ස් දෙකක් තියෙනවා. මේ දෙකෙන්ම ලස්සන සන්රයිස් එකක් බලන්න පුළුවන්. පහළදී ගත්ත බාත් 3000ක එන්ට්‍රන්ස් ටිකට් එකට අනුව අපිට වෝටර්ෆෝල් හන්ටිං, එතකොට හයිස් පොයින්ට් ඒ වගේ තැන්වලට යන්න පුළුවන්. එතකොට නේචර් ට්‍රේල්ස් දෙක යනවා නම් මම පාලින් කියපු විදිහට එයාලගේ ගයිඩ් කෙනෙක් ගන්න ඕනේ ලොකු දුරක් යන්න නැති වුණත්. මෙතනදී මේ ගොඩක් තායිලන්ඩ් කට්ටිය කරලා තියෙන්නේ ටූරිස්ට්ලකින් එන ගාන, එයාලට එන මුදල් ගාන වැඩි කරගන්න ගොඩක් උපක්‍රම එයාලා පාවිච්චි කරලා තියෙනවා. එතකොට එයාලා උතන හදලා තියෙන ට්වින් පැගෝඩාස්, එයාලගේ රජතුමා සහ රැජින, හොඳම රජතුමා සහ රැජින මෙමරයිස් කරන්න හදපු ඒ ට්වින් පැගෝඩාස් වලට යන්නත් අතනින් පල්ලෙහාට චුට්ටක් එනකොට මේ වගේ පාකින් එකක් තියෙනවා. පාකින් එක ළඟ තියෙන ටිකට් බූත් එකෙන් ටිකට් එකක් අරගෙන එයාලගේ වෙහිකල් එක තමයි යන්න ඕනේ. ඔතන තියෙනවා ඉස්සරහා පාරෙන් එච්චර දුරක්වත් නැහැ. නමුත් එයාලා පයින්වත් යන්න දෙන්න. එයාලා ඒ කරන්නේ එතනේ ට්‍රික් එකක්. ඉතින් විනාඩියක් වගේ යන්න නැතුව ඔන්න ගාඩන් එක ළඟට අපිව එක් කරගෙන එනවා. මේ තියෙන්නේ ට්වින් පැගෝඩාස්. රන්වන් පැහැති ස්තූපය තායිලන්තයේ බුමිඩෝල් රජතුමාගේ 60 වන උපන්දිනය සැමරීම සඳහා ඉදිකරන ලද්දක්. දම් පැහැති ප්‍රා මහතත් ස්තූපය සිරිකිත් රැජිනගේ 60 වන උපන්දිනය වෙනුවෙන් ඉදිකරන ලද ස්තූපයක්. මෙතන හදලා තියෙන හැමදේම හරිම සිනමැටික්. ෆොටෝ ෂූට්ස් වලට හරිම ලස්සනට පේන විදිහට යාලා ඒක ඩිසයින් කරලා තියෙනවා. ගාඩන් වල තියෙන මල් එහෙම අවුරුද්ද පුරාම පිපෙන විදිහට තමයි හදලා තියෙන්නේ කියලා මට කියවන්න ලැබුණේ. චම්මායි චෙන්ග්රායි අතීතයේ රැකගෙන අනාගතයේ වෙත ගමන් කරන නගර දෙකක්. මේ නගර දෙක වටේට පිහිටෙන කඳුකර වනාන්තර බෞද්ධ විහාරස්ථාන හරිම සුන්දරයි සහ එයාලගේ කල්චර් එක එතනටම ආවේනිකයි. වසර 700කට අධික ඉතිහාසයක් තියෙන මේ චම්මායි කියන නගරය වරක් ලන්නා රාජධානිය අගනුවර ලෙසත් තිබිලා තියෙනවා. පිරිසිදු විධිමත් සැලසුම් සහගත ලෙස කරපු පාරවල් හරිත වටපිටාව ආරක්ෂා කරගනිමින් නාගරීකරණය වූ මේ නගර මං හිතන්නේ සංචාරකයන්ගේ හිතේ බැංකොක් වලටත් වඩා ආකර්ෂණීය තැනක් හිමි කර ගන්නවා. දැන් අපි යන්න චම්මායි නගරයේ සිට වයඹ පැත්තට වෙන්නට තියෙන ෆාම් විතරක් තියෙන පැත්තකට.
flower garden, fruits gardens, එතකොට sheep farms ගොඩාරියක් මේ පැත්තේ තියෙනවා. ඔයාලට ගොඩක් බලලා ටිකට් එකත් අඩු තැන් තෝරගන්න පුළුවන්. අපි මේ පැත්තට යනකොට හවස් වුණ නිසා සන්සෙට් එකත් එක්ක තමයි මේ ෆාම්ස් විසිට් කරන්න හම්බුනේ. මේ සන්සෙට් එකත් එක්ක තිබ්බ මාරම වයිබ් එක අපිට දුන්නේ ලස්සන අත්දැකීමක්. මෙයාලා දවල් දීහම මම හිතන්නේ ටිකට් එකට ඉන්ක්ලූඩඩ් කරපු ෆෘට්ස් බාස්කට් එකක් දෙනවා ෂීප්ලට ෆීඩ් කරන්න. ඒ වගේම ඕන තරම් ෆොටෝස් ගන්න පුළුවන්. වටේට ලස්සන තව තැන් පේනවා. කඳු උඩ හදලා තියෙන ෆාම්ස් එහෙම පේනවා. ළඟපාත තියෙනවා මෙයාලගේ ෆ්ලවර්ස් වලින් හදපු කාස්ල් එකක්. අපි ගියේ හවස නිසා ඒ ඔක්කොම වගේ දේවල් වහලා තිබුණා. ඒ වගේම තමයි මෙතන ඉන්නවා කියුට් ෂීප්ලා. මේ ලොකු දෙන්නගේ නම ඇල්පාකා ෂීප්ස් කියලා නම. ඇත්තටම අපි මුලින් නම් හොඳටම බය වුණා පිටිපස්සෙන් අල්ලනකොට පයින් එහෙම ගහයි කියලා මේ අශ්වයෝ වගේ. ඒ වුණාට යාලා හරිම හීලයි. ඒ කියන්නේ ඔතනට කට්ටිය ගොඩක් විසිට් කරන නිසා යාලා ඒකට ෆේස් කරන්න ඕන විදිහ දන්නවා වගේ සමහර අය ළඟටම වෙලා ඉන්නවා. අයිලන්ඩ් වල උතුර ගත කරන අන්තිම දවස නිසා අපිට අත් දවසින් මේ අයිටිනරි ලිස්ට් එක ඉවර කරගන්නත් ඕනේ නිසා ෂීප් ෆාම් එකේ ලොකු වෙලාවක් ඉන්න හම්බුනේ නැහැ. මොකද ඔරේන්ජ් ෆාම්, බ්ලැක්බෙරි ෆාම් මේ පැත්තටත් පොඩ්ඩක් ගිහින් බලන්න ඕනේ නිසා. ඊළඟට අපි ගියේ බැන් රායි කියන බ්ලැක්බෙරි ෆාම් එකට. කලිනුත් කිව්වා වගේ මේක ඔෆ් සීසන් එක නිසා මෙයාලගේ පාත්ති වල තියෙන බ්ලැක්බෙරි සතුන්ට කන්න අතෑරලා තිබ්බේ. ඉතින් මේ පාර අපිට යතිනම් ටිකට් එකක් ගන්න ඕනේ උනේ නෑ. හැබැයි මං හිතන්නේ සීසන් එකේ ආවොත් නම් පළතුරු කඩන්න ලොකු ගාණක් ගන්නවා ඇති. ඒ වගේම තමයි අපි මේ යන ගමන් ඔරේන්ජ් එහෙම කඩාගත්තා. එතන මේවා අයිතිකාර ෆාමර්ස්ලා වගේ කට්ටියත් වැඩ කරත් හිටියා. නමුත් එයාලා ඇහුවෙවත් නෑ. කතා කරන්නවත් ළඟට ආවෙවත් නෑ. ඉතින් අපි ඇතිතරම් කඩාගෙන කෑවා. නෝර්ත් සයිඩ් එකේ තියෙන ප්‍රධාන සිටිස් දෙක චම්මායි චැන්ග්රායි වුණාට තව තැන් ගොඩාක් තියෙනවා මේ නෝර්ත් සයිඩ් එකේ එක්ස්ප්ලෝර් කරන්න. ඒ හින්දා ඔයාලා කවදා හරි එන්න හිතාගෙන ඉන්නවා නම් අනිවාර්යෙන් දවස් 2කට වඩා දාගෙන මේ පැත්තට එන්න. අපි ගත්ත වෙහිකල් එක බාර ගන්න කම්පැනි එකේ අයිතිකාරයෝ දෙන්නම මෙතන නයිට් බසාර් එක ළඟටම ආවා. ඊට පස්සේ අපි නයිට් බසාර් එකට ආපහු විසිට් කරා. ලාස්ට් ඩේ එකේ හින්දා සුවිනියර්ස් මොනවා හරි අරගන්න. ඒ අතරේ දැකපු දේවල් තමයි මේ. ලේසර් ෆොටෝ කාවිං, ඒ වගේම පාස්පෝර්ට් වල කවර්ස් කස්ටමයිස් කරගන්න තැන්, එතකොට ලී කැටයන්, උණ වලින් කරපු හැට්ස්, ඒ වගේම තමයි මේ පැත්තට ආවෙනිකුණ ඇඳුම්, එහෙටම ආවෙනිකුණ කෑම, හැම දේම මේ නයිට් බසාර් එකේ තියෙනවා. ඒ වගේම තමයි මම හිතන්නේ මෙයාලගේ එන්ටර්ටේනින් මේ ගෲප් එකකුත් එහෙම යනවා දැක්කා. හරිම ලස්සන තැන් ඉතින් ඔයාලා හැමෝටම යන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අපි එහෙ KFC try කරා. chicken නම් රස නැහැ එහෙ. නමුත් මේ එහෙ beverages unlimited. ඊළඟ දවසේ උදේම අපිට තිබුණ ට්‍රේන් එක ගන්න පැය 12ක් යන්න තියෙන ට්‍රේන් එකේ එක්ස්ප්‍රස් ට්‍රේන් එකක් අපේ බැංකොක් යන දවස. ඉතින් තව vlog එකකින් හම්බ වෙමු. thank you ඔයාලා හැමෝටම. bye.